මල්වලින් වටවෙච්ච ලස්සන සුරංගනා ලෝකයක්. ලස්සන view එකක්, රස කෑම ගොඩක්. අපි මුලින්ම මෙතනින් අරගත්තේ passion mojito දෙක. මේක නම් මාරම රසයි. මේ resort එක mainly build වෙලා තියෙන්නේ greeny theme එක. ගස් කොළන් වලින් මල්වලින් වටවෙච්ච තැන් තිබ්බ සුරංගනා කතාවලනේ. ඉතින් මේ සුරංගනා ලෝකේ ඇත්ත ජීවිතය බලා ගන්න ඕන නම් ඔගොල්ලෝ එන්න ඕන තැනක් තමයි මේක. greeny theme එකට හැඩවෙච්ච මේ resort එකේ ඕගලන්ට කුරුල්ලන්ගේ සද්ද පවා අහන්න පුළුවන්. ඉතින් මේ කවුරුත් දන්න ඇල්ලේ තියෙන සුපිරිම resort එක. ඇල්ල flower garden resort. ඉතින් මේ resort එක ගැන කිව්වොත් අනිවාර්යයෙන්ම කියන්න ඕන දෙයක් තමයි මේ resort එකේ main view එක වෙන්නේ ඇල්ල rock එක. ඒ වගේම මෙතනට එන ඔයාලට dining experience එක ගන්න වෙනමම restaurant area එකක් තියෙනවා. ඉතින් ඇල්ල rock එක දිහා බලාගෙන අපිත් lunch එක order කරා. අපි මුලින්ම order කරේ shrimp cocktail එකක්. අපි දෙන්න රසටම කාපු රසම රස cocktail එකක්. ඇත්තටම මේක නම් මාරම රසයි. ඉතින් අපි ඊට පස්සේ order කරා අපේ soup එක. මේ දවසරේ අපි දෙන්නගේ soup එක උනේ chicken දාපු රසම රස soup එකක්. soup එකක් ගත්තම තියෙන ඕන quality එකක් තියෙනවනේ. ඒ thickness එකේ හැමදේම මේ soup එකේ තිබ්බා. ඉතින් අපි main dish එක ගන්න කලින් අපි order කරා strawberry mojito එකකුයි ඒ වගේම pineapple mojito එකකුයි. මෙතන beverages උත් මාරම රසයි. ඉතින් අපි main dish එක විතර අපි order කරේ flower garden resort එකේදී ඕගලන්ට බලා ගන්න පුළුවන් වෙන surf and turf mixed grill platter එකක්. wow මේකේ නම් meat items පුරෝලා. fish items, chicken, ඒ වගේම sausages, prawns, salads, rice portion එකක්, cuttlefish ඒ වගේම french fries. අපි දෙන්නම ගොඩක් මාස කරපු platter එකක් තමයි මේ. platter එකෙන් පස්සේ අපි අපේ dessert එක order කරා. මේ තියෙන මෙතන තියෙන සුපිරිම එක මේ flower garden delight එක. මේකට කේක් varieties වලින් ice creams, fruit pieces, ඉතින් තව දේවල් add කරලා හදපු රසම රස dessert එකක්. මෙතන තියෙන meals ඕනම එකක් මාරම රසයි. ඉතින් ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ function එක ලස්සනට ගන්න හිතන් ඉන්නවනම් මේගොල්ලන්ගේ reception hall එක book කරගන්න පුළුවන්. දැන් අපි ඔයගලන්ට පෙන්නන්නන්නේ flower garden resort එකේ family room tour එක. මේකේ එසේ මෙසේ tour එකක් නෙමෙයි. ලංකාවේදී ඔයාලට දකින්න පුළුවන් ලස්සනම view එකක් තියෙන room tour එකක්. flower garden resort එකට තියෙන මේ unique view එක නිසාම tripadvisor website එකෙන් ලෝකෙම හොඳම තැනක් මේගොල්ලන්ට හම්බ වෙලා තියෙනවා. ඉතින් කවුරුත් ආසයනේ මේ වගේ location එකක් ඉස්සරහින් ඉඳලා රසම රස coffee එකක් බොන්න. ඒක නම් වෙනමම feeling එකක්. ඉතින් ඔයගොල්ලොත් ඇල්ලේ ආපු වෙලාවක මේ flower garden resort එකට එන්න. එතනදී ඔයගලන්ට පුළුවන් මේ විදියට cafe latte, hot chocolate, cappuccino මේ ඕන දෙයක් order කරන්න. මෙතනදී ඔය foods, beverages order කරන නම් ඔයගොල්ලෝ වෙනුවෙන්ම best price එකක් මේගොල්ලෝ offer කරලා තියෙනවා. ඉතින් ඒ නිසාම ඔයගොල්ලෝ ඕන කෙනෙක්ට මේව try කරලා බලන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලොත් ඇල්ල tour එකක් එනවනම් ඇල්ලේ තියෙන ලස්සන views ඒ වගේම සුන්දරත්වය විඳින්න ආසන නම් ඔයා අනිවාර්යයෙන්ම book කරන්න ඕන place එකක් විතර මේ ඇල්ල flower garden resort එක හඳුනලා දෙන්න පුළුවන්. resort එකේ මේ hotline එකට කතා කරොත් ඔයාට room reservations ඒ වගේම අවශ්‍ය දේවල් ගොඩක් දැනගන්න පුළුවන්. ඇල්ල town එකේ ඉඳන් පොඩි දුරකින් මේ resort එක වඩ හොයාගන්න පුළුවන්. ඒ වගේම nine arch, little adams peak මේ හැම තැනකටම යන්න flower garden resort එකේ ඉඳන් හරිම ළඟයි. එහෙනම් ඔයගොල්ලොත් අනිවාර්යයෙන්ම එන්න. මේ ඇල්ල flower garden resort